ඔයා දන්නවද ඔයාගේ ෆෝන් එකේ NFC කියලා ඔප්ෂන් එකක් තියෙනවා කියලා? ඉතින් මම කලින් කරපු Google Pay video එකේදී ගොඩක් අහලා තිබ්බ මොකද්ද මේ NFC කියන්නේ කියලා. ඉතින් NFC කියන්නේ Near Field Communication කියන එක. ඉතින් මේකෙදි ඇත්තටම ෆෝන් එකේ තියෙන පොඩි සිග්නල් එකක් යූස් කරලා තමයි ඔයගොල්ලන්ගේ ඩිවයිස් එකත් එක්ක කමියුනිකේට් වෙන්නේ. ඉතින් ඒ වගේම මේක සෙන්ටිමීටර් 5ක් වගේ පොඩි දුරක තියෙන්නත් ඕනි. ඉතින් මං කලින් වීඩියෝ එකේදී කිව්වා පේමන්ට් එකක් කරද්දි කෙලින්ම අදාළ මැෂින් එකට ෆෝන් එක ටැප් කරලා පේ කරන්න පුළුවන් කියලා. ඉතින් මෙතනදිත් වෙන්නේ සිග්නල් එක පාස් වෙන එක තමයි. ඔයාලගේ ෆෝන් එකෙත් NFC තියෙනවද කියලා බලන්න නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ settings වලට යන්න. ඊට පස්සේ එතන NFC කියලා සර්ච් කරලා බලන්න. එතකොට මෙන්න මේ විදිහේ ඔප්ෂන් එකක් තියෙනවා නම් ඒක ඔන් කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙත් NFC enable වෙනවා. ඉතින් සමහර ඩිවයිස් වල මේ NFC නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක මොකද ෆෝන් එකෙන් ෆෝන් එක ෆෝන් මොඩල් එකෙන් ඒක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ෆ්ලැග්ෂිප් ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන් මේ NFC ඔයාගේ ෆෝන් එකේ තියෙන්න ඕනි. මේක පේමන්ට් මෙතඩ් එකක් විතරක් නෙවෙයි, ඔයගොල්ලෝ ගාව තියෙන Bluetooth speaker එක, එහෙම නැත්නම් ඔයගොල්ලන් කියන කැමරා එක මෙන්න මේ විදිහේ NFC mark එකක් තියෙනවා නම් එතෙන්ට ටැප් කරපු ගමන් ඕගොල්ලන්ගේ ඩිවයිස් එකත් එක්ක ෆෝන් එක හෝ වොච් එක ලේසියෙන්ම කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් පහසු ක්‍රමයක් තමයි මේ NFC කියන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් දේවල් දැනගන්න, ඒ වගේම අලුත් වීඩියෝස් බලන්න අදම අපිව ෆලෝ කරන්න.